ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. සාමාන්‍යයෙන් අපි එළවලු රොටි හදන්නේ ත්‍රිකෝණාකාර හැඩයටනේ. ඉතින් ඔන්න අද මම ඔයාලට කියලා දෙන්නේ රවුම් හැඩයකට එක හදන්නේ කොහොමද කියලා. හරිම ලේසි හදන්න. නවන එක හරිම ලේසියෙන් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය එළවලු රොටි වල රසම ඒ ස්වභාවයම තියෙනවා. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදියටම දාලා තියෙනවා. අපි දැන් මුලින්ම ඩෝ එක හදාගනිමු. ඒකට මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 300ක්. ඒකටම ලුණු තේ හැන්දකුයි තෙල් මේස හැන්දකුයි එකතු කරන්න. දැන් මේ ටික චුට්ටක් කවලම් කරලා අපි වතුර එකතු කරගනිමු. මම මෙතන අරගෙන තියෙනවා වතුර මිලිලීටර් 200ට මේස හැන්දක් අඩුවෙන්. ඉතින් ඕන කරන වතුර ප්‍රමාණය ඔයාලා ගන්න පිටියක අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා ටික ටික වතුර දාලා මෙන්න මේ පදමට හදා ගන්න. දැන් මේ ඩෝ එක චුට්ටක් අතේ ඇලෙන පදමට තියෙන්න ඕන. මේ වගේ එකට එකතු වුණාට පස්සේ ඔයාලා මේක විනාඩියක් දෙකක් විතර හොඳට නීට් කරන්න. ඊළඟට අපිට පුළුවන් අතේ තෙල් හොඳට තවරලා මේ ඩෝ එක කොටස් 6කට වෙන් කරගන්න. ඊළඟට මේ වගේ තෙල් මේස හැන්දක් විතර උඩින් දාන්න. හොඳට තෙල් තවරලා අපිට පුළුවන් කරි එක හදනතුරු මේක වහලා තියන්න. මම දැන් කරි එක හදන්න මේ පෑන් එකට තෙල් මේස හැන්දක් එකතු කරනවා. ඒකටම එන්සාල් දෙකක්, කරාබු නැටි දෙකක් එකතු කරන්න. දැන් ඒකටම සුදු ලුණු බිකි දෙකක්, අමු මිරිස් කරල් 3-4ක්, කරපිංචි ඉත්තක් මේ වගේ පොඩියටම චොප් කරලා එකතු කරන්න. දැන් මේ ටික හොඳට සුවඳ එනකොට පොඩි රටලුණු ගෙඩියක් මෙන්න මේ වගේ පොඩියට කපලා එකතු කරන්න. අපි දැන් ඒකටම එකතු කරගන්න ඕන කහකුඩු තේ හැඳි 8න් එකකුයි රස අනුව ලුණුයි. රම්පි කොලයකුත් එකතු කරන්න. ඊළඟට මේ ටික හොඳටම මැලුණාම මම එකතු කරනවා තක්කාලි ගෙඩි කාලක්. තක්කාලි ටිකත් හොඳටම මැලුණාම මිරිස් කුඩු තේ හැඳි භාගයකුයි, කෑලි මිරිස් මේස හැන්දකුයි, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලකුයි එකතු කරන්න. මම දැන් මේකටම එකතු කරනවා ලොකු අලගෙඩි දෙකක් හොඳට තම්බලා පොඩි කරලා. ඒකටම සැමන් පොඩි ටින් එකක මාළුත් එකතු කරනවා. ඒ ටික හොඳටම පොඩි කරලා එකතු කරන්න. එතකොට තමයි මේ කරි එක රස වෙන්නේ. දැන් මෙන්න මේ වගේ පොඩි කර කර මේක කවලම් කරන්න. ලුණු රස මදි නම් තව ලුණු චුට්ටකුත් එකතු කරගන්න. අපි දැන් මේක බෝලයක් වගේ කැරකිලා එන පදමට එනතුරු හැඳි ගාලා හදන්න ඕන. දැන් ඔන්න මේ කරි එක බෝලයක් වගේ කැරකිලා එනවා. මේ පදම හරි. අපි දැන් ලිප ඔෆ් කරගනිමු. අපි දැන් මුලින්ම ට්‍රේ එකක හොඳට තෙල් තවර ගන්න ඕන. දැන් බලන්න අපේ පිටිබෝර ටික හොඳට මෘදු වෙලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් නිකන්ම මෙන්න මේ වගේ අතින් තුනී කරන්න. එහෙම කරන්න ඔයාලට පොඩ්ඩක්වත් මහන්සි වෙන්න ඕන නැහැ. නිකම්ම මේක තුනී වෙනවා. දැන් කරි එකෙන් ටිකක් අරගෙන මෙන්න මේ වගේ රවුම් හැඩයට තියාගන්න. දැන් ඊළඟට ඔයාලා බලන්න මම මේ නවන විදිය
මෙන්න මේ හැඩයට තමයි ඔයාලා එළවලු රොටි එක නවන්න ඕන. හරිම ලේසි සාමාන්‍ය එළවලු රොටි හදනවටත් වඩා ලේසියෙන් හදන්න පුළුවන්. මේක දැන් ඔයාලා හොඳට සීල් කරගන්න ඕන. සීල් කරගත්තට පස්සේ ඔයාලා මේක තියන්න ඕන තෙල් තවරගත්ත පිඟානක. නැත්නම් යට ටික ඇලෙන්න පුළුවන්. මම දැන් මේ පෑන් එකට දානවා තෙල් මේස හැන්දක් විතර. ඊළඟට අපේ එළවලු රොටි ටික මේ වගේ හදලා තියාගන්න. දැන් ඔයාලා මේක හදන්න ඕන අඩුම ගින්දරේ. ගින්දර වැඩි වුණොත් වට ඉක්මනට පාට වෙනවා, මැද අමු වෙනවා. ඉතින් ඒක නිසා අඩුම ගින්දරේ මෙන්න මේ වගේ හරව හදන්න. මේ වගේ පුංචි හැන්දක් ගත්තා නම් ඔයාලට ලේසියෙන්ම මේක හරව ගන්න පුළුවන්. දැන් බලන්න එන්නෙම ලස්සන පාටට මේ එළවලු රොටි එක හැදෙනවා. දැන් දෙපැත්ත ලස්සනට පාට වෙලා තියෙන්නේ. ඒ වගේම වටේ ටිකත් හොඳට තැම්බිලා තියෙනවා. මේ වෙලාවේදී අපිට පුළුවන් පිඟානකට මාරු කරගන්න. දැන් අපි එකක් කපලත් බලමු ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. සාමාන්‍ය එළවලු රොටි එකක් වගේමයි. ඉතින් ඔයාලට ඊ රසටම ඊට වඩා ලේසියෙන් හදාගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. හැඩය විතරයි වෙනස්. එළවලු රොටි එකේ රස ස්වභාවය ඒ විදිහටම තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.